මම අද රෑට දැන් මම Uber Eats වල නූඩ්ල්ස් එකෙන් මේ මගේ සෙකන්ඩ් ඕඩර් එක නූඩ්ල්ස් වලින් දාන. ෆස්ට් එක මං රිවිව් කරලා තිබ්බා. ඒකත් ඒක අර වයිට් නූඩල් එකට. මේ පාර මං දැම්මේ බ්‍රවුන් නූඩල් කියලා. ඒක පනීර් මික්ස් එකක් එහෙම නම තිබ්බේ. එයාලගේ මේ ඒ කියන්නේ අද ඔෆර් එකක් දාලා තිබ්බා. 1000ට වැඩි වුණාම 250ක් ඔෆ් යන එකකුත්. ඉතින් ඒක ට්‍රයි කරාම නූඩ්ල්ස් එක මේ විදිහට තිබ්බේ ප්ලේන්. ඒකේ ටේස්ට් එකත් හැබැයි අර මම හිතුවට වැඩිය එකක් තිබ්බේ නං නැහැ. ඉතින් මම දන්නේ නෑ මේක ට්‍රයි කරපු අනිත් අයට ඒකේ ටේස්ට් එක කොහොමද කියන්න නම්. මට නම් එහෙම ලොකු ගෝ එකක් ඒකේ තිබ්බේ නැහැ. පළවෙනි එකේ තරම් සෝසි ගතියක් තිබ්බෙත් නැහැ. ඩ්‍රයි නිකන් අර නූඩල් එකට චිලි පේස්ට් මික්ස් කරපු ඒ වගේ ටේස්ට් එකක් තමයි තිබ්බේ. හැබැයි පනීර් කෑලි නම් හොඳට ෆ්‍රයි කරලා තිබ්බා. සහ පනීර් හොඳයි. ඒ කියන්නේ ඒක කොලිටි කියලා තේරුණා ටේස්ට් එකත් එක්ක. නූඩල් එකේ නම් මට එච්චර දැනුන් නෑ. මේක ට්‍රයි කරලා තියෙන අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද රසද මොකද කියලා. මේකේ තව වෙරයිටිස් එයාලගේ තියෙනවා. කෝට්ටේ තමයි අවුට්ලට් එක තියෙන්නේ නම්. ඇවරේජ් ටේස්ට් එකට මං 10න් 6ක් විතර. අනිත් අයට කොහොමද සෙට් වෙලා තියෙනවද දන්නේ නෑ. ඉතින් ටෙස්ට් කරලා තියෙන අය කමෙන්ට් එකක් දාන්න කොහොමද රසයිද ඇවරේජ්ද එයාලගේ ටේස්ටි එකට කොහොමද ඕකේද කියලා. Thank you.